ආයුබෝවන්. ලෝකේ අපි හැමෝටම යන්න පුළුවන් සංචාරක ස්ථාන ඕනෑ තරම් තිබුණත් සාමාන්‍ය මිනිසෙකුට අඩියක්වත් තියන්න තහනම් වුණු ඉතාමත් භයානක සහ රහසිගත ස්ථාන තියෙනවා කියලා ඔබ දන්නවාද? අද අපි ඔබව රැගෙන යන්න හදන්නේ මාරාන්තික අනතුරු සහ අద్භූත රහස් පිරුණු ලොව රහසිගතම ස්ථාන පහක් වෙතටයි. බලමු මේ අතරින් අංක එකට තියෙන ස්ථානය ඔබ මීට කලින් අහලා තියෙනවද කියලා. අංක 5 සර්ට්සේ දූපත, අයිස්ලන්තය. ලැයිස්තුවේ පස්වැනි ස්ථානය හිමි වෙන්නේ අයිස්ලන්තයේ තියෙන සර්ට්සේ දූපතට. මේක ලෝකයේ තියෙන අලුත්ම දූපත් වලින් එකක්. 1963 වසරේ සිදුවුණු ගිනිකඳු පිපිරීමකින් නිර්මාණය වුණු මෙම දූපතට මිනිසුන්ට යන්න සම්පූර්ණයෙන්ම තහනම්. ඒකට හේතුව තමයි මිනිස් බලපෑමක් නැතුව පරිසර පද්ධතියක් ඉබේම නිර්මාණය වෙන්නේ කොහොමද කියලා විද්‍යාඥයින් කරන පරීක්ෂණවලට බාධාවක් වෙයි කියන බියයි. මෙතැනට යන්න අවසර තියෙන්නේ ඉතාමත් සීමිත විද්‍යාඥයින් පිරිසකට විතරයි. අංක 4 ලැස්කෝ ලෙන්, ප්‍රංශය. හතරවැනි ස්ථානය තමයි ප්‍රංශයේ පිහිටි ලැස්කෝ ලෙන්. මේ ලෙන් ඇතුලේ අවුරුදු 17,000ක් පැරණි විස්මිත සිතුවම් දක්නට ලැබෙනවා. මුල් කාලයේ මේවා බලන්න මිනිසුන්ට අවසර තිබුණත් මිනිසුන් පිට කරන වායූන් නිසා මේ වටිනා සිතුවම් විනාශ වෙන්න පටන් ගත්තා. ඒ නිසා 1963 වසරේ සිට මේ ලෙන් සාමාන්‍ය ජනතාවට සම්පූර්ණයෙන්ම තහනම් කලාපයක් බවට පත් කළා. දැන් මේවා ආරක්ෂා කරන්නේ ඉතාමත් දැඩි නීති යටතේයි. අංක 3 ස්වල්බාඩ් බීජ ගබඩාව, නෝර්වේ. අංක 3 ස්ථානය හඳුන්වන්නේ ලෝක විනාශයේ ගබඩාව කියලයි. නෝර්වේ රාජ්‍යයේ හිම කඳු අතර මීටර් සිය ගණනක් යටින් පිහිටි මේ රහසිගත බඳුන ඇතුලේ ලෝකයේ තියෙන හැම ශාක වර්ගයක්ම බීජ මිලියන ගණනක් ආරක්ෂිතව තැන්පත් කරලා තියෙනවා. යම් හෙයකින් ලෝක මට්ටමේ මහා විනාශයක් සිදු වුණොත් මිනිස් වර්ගයාට නැවත ආහාර වගා කරගන්නයි මේ රහසිගත ගබඩාව හදලා තියෙන්නේ. මෙහි ආරක්ෂාව ඉතාමත් ඉහළයි. අංක 2 උතුරු සෙන්ටිනල් දූපත, ඉන්දියාව. දෙවැනි ස්ථානය ලෝකයේ තියෙන භයානකම දූපතක් ලෙස හඳුන්වන්න පුළුවන්. ඒ තමයි ඉන්දියාවට අයිති උතුරු සෙන්ටිනල් දූපත. මේ දූපතේ ජීවත් වෙන මිනිසුන් අවුරුදු දහස් ගණනක් තිස්සේ පිටත ලෝකෙන් සම්පූර්ණයෙන්ම වෙන් වෙලා ජීවත් වෙන්නේ. කවුරු හරි මේ දූපතට ලං වෙන්න හැදුවොත් ඔවුන් මාරාන්තික ඊතල ප්‍රහාර එල්ල කරනවා. එම නිසා ඔවුන්ගේ ආරක්ෂාවටත් සාමාන්‍ය මිනිසුන්ගේ ආරක්ෂාවටත් ඉන්දීය රජය මේ දූපතට යෑම සපුරා තහනම් කරලායි තියෙන්නේ. අංක 1 ඒරියා 51, ඇමරිකාව. අපි හැමෝම දැනගන්න කුතුහලයෙන් ඉන්න අංක 1 ස්ථානය තමයි ඇමරිකාවේ නෙවාඩා කාන්තාරයේ පිහිටි ඒරියා 51. මේක ලෝකයේ තියෙන අద్භූතම මිලිටරි කලාපයයි. පිටසක්වල ජීවීන් සහ ඔවුන්ගේ යානා ගැන ඉතා රහසිගත පරීක්ෂණ මෙතන සිද්ධ වෙනවා කියලා ලෝකය පුරාම විශ්වාසයක් තියෙනවා. මෙතැනට ඇතුළු වෙන්න උත්සාහ කරන ඕනෑම කෙනෙකුට වෙඩි තැබීමට පවා එතන ආරක්ෂකයින්ට නීතිමය අවසර තියෙනවා. මේ දක්වාම මෙහි ඇතුලේ ඇත්තටම මොකද්ද වෙන්නේ කියන එක ලෝකයට රහසක්. ඉතින් යාළුවනේ මේ ස්ථාන පහෙන් ඔබ වැඩියෙන්ම පුදුමයට පත් කළේ මොන ස්ථානයද? පහළින් කමෙන්ට් කරන්න. මේ වගේ රසවත් තොරතුරු දිනපතා දැනගන්න අපේ Fact Finder SL channel එක දැන්ම subscribe කරන්න. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.